රසවත් මතකයන්ගෙන් පිරුණු ගමනක්. මිනිසුන්ගේ සිනහවන්, බැඳීම් සහ අත්දැකීම් එකතු කළ ඒ ගමන හෙට දවසේ බලාපොරොත්තු අවස්ථා සහ අනාගතයන් නිර්මාණය කරන ගමනක් බවට පත් වෙලා. හෙට දවස වෙනස් කරන්නේ අද දවසේ තීරණයක්. සාර්ථකත්වය කියන්නේ හීනයක් විතරක් නෙවෙයි. ඒ හීනයට නිවැරදි මඟ පෙන්වන අවස්ථාවක්. දශක ගණනාවක් පුරා ශ්‍රී ලාංකිකයන්ගේ ජීවිතයට රසවත් මතකයන් එකතු කළ PNS අපි අද තවත් වටිනා දායාදයක් රටට ලබා දෙන්න සූදානම්. Good morning. හෙට දවසේ ලෝකය ජය ගන්න බේකරි සහ පේස්ට්‍රි වෘත්තිකයන් බිහි කරවන මේ තමයි මාතර කාර්මික විද්‍යාලයේ නව ගමන. අපේ උපදේශක මහත්තයා මට ඇවිල්ලා ලැයිස්තුවක් දීලා කියනවා සර් මෙන්න මේ බඩු ටික අරන් දෙන්න මට කියලා. මමත් මගේ හිටපු විදුහල්පතිතුමත් හමු වෙලා මේක අපේ නගරයේ ඉන්න ව්‍යාපාරික ප්‍රජාවගෙන් අපි ඉල්ලීමක් කරමු කියලා හිතුවා. ඒ යන ගමනේදී තමයි අපි අහඹු ලෙස පෙරේරා ඇන්ඩ් සන්ස් කියන ආයතනයට ඇතුල් වෙන්නේ. රත්නායක මහත්තයා අපි මෙහෙම පාඨමාලාවක් පටන් ගත්තා. ඔබතුමාට හැකියාවක් තියෙනවා නම් භාවිතයෙන් ඉවත් කරපු උපකරණ හරි කමක් නෑ අපිට ටිකක් දෙන්න කියලා. ඒත් එතුමා මැදිහත් වෙලා එතුමාගේ මව් සමාගමට කතා කරලා දැවැන්ත උපකාරයක් කළා. තම දක්ෂතාවයන් තුළින් අනාගතය ගොඩනගා ගනිමින් නව ලොවට පිවිසෙන සිසුන්ට PNS ආයතනය තුළම වෘත්තීය පුහුණුව සහ රැකියා අවස්ථාවන් හිමි වෙනවා. එය රැකියාවක් පමණක් නොවෙයි, ජීවිතය ගොඩනගන ආරම්භයක්. මම මාතර ටෙක්නිකල් කොලෙජ් එකේ පේස්ට්‍රි ඇන්ඩ් බේකරි පාඨමාලාව හදාරනවා. මේ කෝස් එක කරන්න ආවේ ජොබ් එකක් බලාපොරොත්තුවෙන්. ජොබ් හොයාගෙන යන්න ඕනේ නෑ, මේක PNS ආයතනයෙන්ම හොයලා දෙනවා. චෙෆ් කෙනෙක්ගේ වැදගත් වෙන්නේ එක්ස්පීරියන්ස් එක. මේකේ මාස 6 කෝස් එක ඉවර වෙලා ට්‍රේනින් එක්ස්පීරියන්ස් එකකුත් PNS ආයතනයෙන්ම දෙනවා. මෙම ව්‍යාපෘතිය අපි ක්‍රියාත්මක කරේ පෙරේරා ඇන්ඩ් සන්ස් ආයතනයට වසර 124ක් සම්පූර්ණ කිරීම නිමිත්තෙන්. මෙම නවීකරණය කරන ලද පුහුණු මධ්‍යස්ථානය ඉතාමත්ම ඉහළ තාක්ෂණය යුක්තව ඉහළ ප්‍රමිතීන්ට අනුකූලව නව තාක්ෂණය යටතේ ඔවුන්ට ඉතාම ප්‍රායෝගික පුහුණුවක් ලබා දෙන මධ්‍යස්ථානය. අපගේ මනු මෙහෙවර යටතේ අප බලාපොරොත්තු වන්නේ නිසි ප්‍රමිතියෙන් යුත් වෘත්තිකයන් බිහි කිරීමයි. දකුණු පුරවරයෙන් පෙර ගමන් ආරම්භ කරමින් දිවයින පුරා විහිදී තිබෙන කාර්මික විද්‍යාල වෙත ව්‍යාප්ත කරමින් තවත් තරුණ හීනවලට ජීවය දෙන්න PNS සූදානම්. 124 වන PNS සංවත්සරය නිමිත්තෙන් ක්‍රියාත්මක වන මෙම සමාජ සත්කාරය මනු මෙහෙවර තුළින් ලබා දුන් ආයෝජනයෙන් ඔවුන්ට හෙට දවස ජයගන්න පුළුවන් බව අපට විශ්වාසයි. රසවත් මතකයන් නිර්මාණය කළ PNS අද අනාගත වෘත්තිකයන්ගේ හෙට දවස නිර්මාණය කරනවා. රස මතකයන් සමග හෙට දවසටත් රසවත් බලාපොරොත්තුවක්..